සිතුවම් රූසි අයියා මල්ලි වාගේ අයියා මල්ලි. එක හැලියේ පතන්නේ එක සෙවණේ නිදියන්නේ අයියා මල්ලි වාගේ අයියා මල්ලි. අයියේ අයියේ එන්න. අයියේ දැන් රෑ වෙන්නත් ළඟයි, ඉක්මන් කරමු. එනවා මල්ලි එනවා. මං මේ මල් ටික දෝඩ කරන් එන්න ගියේ. මේ ඇඳුම හොඳයිද? නියමයිනේ, ඔය තියෙන්නේ නියමෙට. රෑ වෙන්න ඉස්සෙල්ලා යන්. මල්ලි පොල් තෙල් ටිකයි පාන් වැටි ටිකයි ඒවා හරි ඒවා හරි. අපි යමුකෝ. ඇහැ කන පේන වෙලාවේ යන්. මල්ලි බය වෙන්න එපා, මම ඉන්නවනේ. යන් යන්. ඉක්මනටම මේ දල දෙක ගලව ගන්න ඕනේ. ඒක තමයි ප්‍රශ්නේ. අපි සන්තෝසෙන් ඉන්නේ. අපි.